गौरवीय अपे हामदुरन वंशल अवसर मे अवस्थावर संबंध इन्नवा जातिक जनबल वेगी जातिक विधायक सभा नियोजन करना हरनी सहोदरी एवगेम जातिक जनबल वेगी नीतिज्ञ संविधान नियोजन करना धनुष की सहोदरी विजय भंडार सहोदरी एवगेम प्रवीण साहित्यवेदी जयतिल कम्मेल सोहरा प्रवीण लेखक कीर्ति वेलिसरगे सोहरा कीर्ति वेलिसरगे सोहरा एवगेम अपे गायन शिल्पी सोमरत्न मेदगेर सोहरा प्रशांत इनंदक सोहरा एवगेम वेदिकावे इन्नवा मे कोर्ट आसन नायकत्व सपेन अरोस चतुरांग एवगेम धार्मिक भंडार सोदर नियोजन करण संविधायक मंडली सहोदर वरुण सहोदरिया विधायक सभावे सहोदर सहोदरिया ए सिलुदनागन सहभागुलाइन आदरणीय अम्मला तात्तला सहोदर वरुण सहोदरी नेतुलु सिलुदनागन अवसर मम हितनवा मेतन मुकद अपी कोर्टे विविध अवस्थावल विविध रहस्यम सहभागुलाइन महितना अभी विविध अवस्था विविध रहस्यम गणना सहभागी अद तमय हरियट कोटे दखी महितना मेतन पीट पेर विविध देशपालन व्यापार वाल सक्रिय वेडकर पुआ एगोल्लंट चंद दीप है एगोलन पेनी हिटपू विशाल प्रसाब सील दिनाटी स्थित अंत विनवा अपकर विश्वास तबला रटे नव विन पीली बंद बलापुर अरमुन की मे अवस्था सहभाग्यम पीली बंद इवगेम वब अपक साहति गेनवाब अपकर तबन विश्वास अब मुण की हाँ इडनो दिन बाबू बोविट अपे जनता वाहन तमाय सहोदर अपी ओगोल्लु विश्वासकरण्य कुहुमद अनोने वेडिपुर ऐम प्रश्न किन्नी ऐम प्रश्न किन्नी कोमन हो देशपालन व्यापार चांदि दिन पेर दंग अपिट अहन्न विलाती नो ओगुल्लापी विश्वासकरान्नी ऐ ओगुल्लापी विश्वासकरान्नी कुहुमद अनोने ऐ महान्डलाथी ऐति वेनकं निद विश्वासे कडपु आंडु हदन्न जनताव मेधियत्तला तीन निसा एहेमनी अद हेदी इट हेदी मिया हरियै किला कोच्चर कालया मे देशपालने कराद कुत्तर बलापुर सहित मैत काले गत्तुत मादन्नवा लंकावे विशेष बलापुर त्यागत तुंदिरे किन एकाक विशेष मनु अतरे चांद्रिका कुमार तुंग बोहोय विश्वास करा चांद्रिका कुमार तुंग तात तगमेति अम्मा तगमेति भंडार नायक परंपरावे रत्वत्य परंपरावे निन दोनियंद එතුමේ කිය සෝබෝන්ද කොයිද හිටියත් කියලා කිව්වා මතකද එනිසා විශ්වාස කරා මොකද්ද මේ රට අලුත් පරිවර්තන ඇති කරයි කියලා මා හිතන ලංකාවේ එවැනි පරිවර්තනයක් ඇති කරන්න හොඳම අවස්ථාවක් තිබුණා 94 මීට අවුරුදු 20කට පෙර හැබැයි එදා ජනතාව පොදි බැඳගෙන පොර කකා චන්ද්‍රිකාව ජයග්‍රහණය කරා හැබැයි ඇය देदास पहे वेदिकावें बहला यान कुटे अपे रटे पोतली उना चाउर रेजिन केल इति मुकदवीन चंद्रिका केरे बलापुरतु बिंदवेट्टुवट पस्से जनताव नितेतिंग अहानवा अपे ओगुल्ल विश्वास करन्ने आई इलंग अपे रटे हुंदा अवस्थावा कम्मुना देदास दहाई अवुरुदु 30क
යුද්ධය අවසන් වුණාට පසුව මොකද අපේ රටේ මතයක් ගොඩනගලා තිබුණා මේ රට විශාල ප්‍රපාතයකට ඇදලා දාලා තිබෙන්නේ මේ රටේ ආර්ථික අර්බුද නිර්මාණය කරලා තිබෙන්නේ මේ යුද්ධයේ විසින් මතකද මට මතකයි මෛත්‍රීපාල සිරිසේනක වේදිකාවකදී කතා කරලා කිව්වා මල්ටි බැරල් එකකින් තප්පරයකට උණ්ඩ මෙච්චර ප්‍රමාණයක් නිකුත් වෙනවා විනාඩියකට මෙච්චර ප්‍රමාණයක් නිකුත් වෙනවා පැයකට මෙච්චර ප්‍රමාණයක් නිකුත් වෙනවා ඒ පහේ මල්ටි බැරල් එකකින් නිකුත් කරන උණ්ඩ වලින් ඉස්පිරිතාලයක් හදන්න පුළුවන් කියලා ජනතාව හිතුව මොකද්ද युद्ध अवसर पश्चापे गुडन गायक अन्े बलापुरत्व दिदास्ताहे महिंद राजपक्ष जनता पुर समार युतकम इटकोरण दिन नोण कलगुन साल कांड दिन नोण मत हे मुकदू दिदास विसी दिखवेन कुट ඒ රාජපක්ෂර සිද්ධ වුණා ජනතාවගේ උද්ඝෝෂණ හමුවේ පැනලා ගිහිල්ලා නාවික කඳුරක හැංගෙන්න. එයි ජනතාව විශාල බලාපොරොත්තුවක් තිබුණා ඒ බලාපොරොත්තුව බිඳ වැටුණා. මම හිතනවා ඊළඟ අවස්ථාවේ ගෝඨාභය රාජපක්ෂර කියලා 2015 ගණන් ගන්න එපා ඒක හයිබ්‍රිඩ් ආණ්ඩුව. සාමාන්‍යයෙන් අපේ ගම්මල කියනවා මේ ගොණයි මීමයි කරත්තේ බඳලා එකට අදින්ද බෑ කියලා. मुद गुणा अदिनवा गुडट मीवा अदिनवा अदिनवा मडट इवे आंडोत्तम दिदास पहल महिता अवस्थाव तिबुन इलंग अवस्थाव कव गोटाबे राजपक्ष मुकद यथे अपेरट गमन करमिन तिबुन गमन मावत विनस्कर बलापुर सांप्रदायिक देशपालक निवेकि දේශපාලන પરම්පරාවකින් ආවට යා නේද යම් වෘත්තීවි නේ ආරක්ෂක ලේකම්මර හැටි කටයුතු කරන නිලධාරී කිව්වෝ. ඌ අපේ රටේ විනය හදයි, නීතිය හදයි, වංචා දූෂණ අතර කරයි කියලා විශාල බලපොරොත්තුවක් තිබුණා. හැබැයි මොකද උනේ? 2022 වෙනකොට ජනතාවගේ අපේක්ෂාව බලපොරොත්තු මොනතරම් සුන් කරාද කියලා කියනවා නම් ජනතාවට විශාල වේදනාවක් සහ කෝපයක් ආවා. ඒ කෝපේ සහ වේදනාව තමයි එහා පැත්තේ මිරියහන හන්දියෙන් පුපුරලා ගියේ මට මතක දිට අප්‍රේල් මාසේ පළවෙනිදා නේ 30 දෙසැම්බර් මාර්තු 31 රැ එහෙමනේ 2022 ගෞරව ඇයි එහෙනම් මොකද ජනතාවට වෙලා තියෙන්නේ මෑත කාලයේ බැලුවත් ජනතාවට හැම වෙලාවම සැකෙම් බලන්න සිද්ධ වෙලා තියෙනවා එහෙනම් අපි විශ්වාස කරන්නේ අපි ඔබට එක සහතිකයක් දෙන්න මෙතෙක් බලයට පත් වෙච්ච හැම පාලකයාටම මතක තියාගන්න ජනතාවගේ තිබුණු අපේක්ෂාවයි බලාපොරොත්තුවයි පාලකයාගේ අපේක්ෂාවයි බලාපොරොත්තුවයි දෙකක් ජනතාවට තිබුණේ රට ගොඩනැගීම පිළිබඳ බලාපොරොත්තුවක් ජනතාවට තිබුණේ නීති විධාන ආධිපත්‍ය තහවුරු කිරීම පිළිබඳ බලාපොරොත්තුවක් ජනතාවට තිබුණේ රට නායකුලෙන් ගලවා ගැනීම පිළිබඳ බලාපොරොත්තුව ජනතාවට තිබුණේ වංචාව දූෂණ නතර කිරීම පිළිබඳ බලාපොරොත්තුව ජනතාවට තිබුණේ වංචා දූෂණ කරලද ධනය යලි පවරා ගැනීම පිළිබඳ බලාපොරොත්තුව හැබැයි පාලකර තිබ්බේක නෙමෙයි පාලකර තිබ්බේ මොකද්ද බැසිල් රාජපක්ෂ අමාත්‍ය ධුරේ මුදල් අමාත්‍ය ධුරේ ඉල්ලා අස්වෙලා කරපු මාධ්‍ය සාකච්ඡාව බලන්න ඔහු කියන මොකද්ද මම අමාත්‍ය ධුරයට පත් වුණා මම මට තිබ්බු නඩු ටික ඉවර කරගත්තා ජනතාවට බලාපොරොත්තුව තියෙන වංචනිකයට දඬුවම් දෙන්න කියලා බැසිල්ට බලාපොරොත්තුව තිබුණ නඩු ටික අයින් කරගන්න කියලා ගෝඨාභයත් එහෙම ගෝඨාභයට තිබුණු නඩු එකක්වත් අධිකරණයේ විනිශ්චයට භාජනය කරලා ඔහු නිදහස ලැබුවේ නැහැ ඔහු ජනාධිපති පුටිය වාඩි වහාම ඔහුගේ නීතිඥ කණ්ඩායම අධිකරණයට ගිහිල්ලා කිව්වා අපේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අනුව ජනාධිපතිවරයාට විරුද්ධව නඩු පවත්වාගෙන යන බලයක් නැහැ නඩුට කිල්ලාස් කරගත්තා
අපි නම් මොකක්ද දැනද කරන්නේ විවස්ථාවේ කවරක් තිබ්බත් අධිකරණයේ අපි වග විභාගයට ලක් කරන්න කියලා අපි නම් යෝජනා කරන්නේ එහෙනම් එයාගේ අපේක්ෂාව මොකක්ද කියලා කිව්වද එයාගේ අපේක්ෂාව තියෙන්නේ පුටුවේ වාඩි වුණාම නඩු ටික ඉවරයි කියන ඒ වගේම 2022 වසරේ අල්ලස්සෝ දූෂණ කොමිස් සභාවේ නඩු පවරලා තිබුණා 72ක් 2022 වසරේ නඩු වලින් නඩු 43 ඉල්ලාස් කරගත්තා ජනතාවට තියෙනවා අපරාධකරුවන්ට දඬුවම් දීමේ වමනාවක් හැබැයි ආණ්ඩුවට තිබිලා තියෙන්නේ තිබෙන නඩු ඉල්ලාස් කරගැනීමේ යෝජනාව මා දැක්කා සන්ඩේ ටයිම්ස් පත්‍රේ වාර්තා කරලා තිබුණා ඒ කාලේ ඒ නඩු වලින් නඩු 13ක් රාජපක්ෂ පවුලේ නඩු කියලා මද තියෙනවා මොකක්ද දෙන වෙලා තිබෙන්නේ මේ බිඳ වැටීම හැමදාම සිද්ධ වෙනන් කවරක්වත් සා නෙවෙයි ජනතාවගේ බලාපොරොත්තු පාලකයාගේ බලාපොරොත්තු දෙකක් අපි අපේ රටේ ආණ්ඩුවක් අදමු ජනතාවගේ බලාපොරොත්තු අපේක්ෂාවන් අරමුණු පාලකයාගේ බලාපොරොත්තු අපේක්ෂාවන් අරමුණු බවට පත් වෙන අන්න ඒක තමයි ජාතික ජන බලවේගය ඒක තමයි ජාතික ජන බලවේගය ඒක තමයි අපි කෙරේ විශ්වාසය තබන්න ඕනකම තිබෙන්නේ ඔබට මේ රට ගොඩනැගීම පිළිබඳ අපේක්ෂාවක් සහ බලාපොරොත්තුවක් තිබෙනවා නම් ඒ හා සමාන ලෙසම සමහර විට ඊටත් වඩා වැඩියෙන් අපිට තියෙනවා අපි අපේ ජීවිත කාලයක් ජීවිත කාලේ වැඩි පංගුවකුත් අපි මේ වෙනේ වැය කරමින් තිබෙනවා මේ රට මේ පත්ති වෙන විනාශයෙන් ගොඩ ගතිය තුනි ස්ථිර අධිෂ්ඨානයක ඔබට මේ රටේ වංචාව දූෂණය නතර කළ යුතුයි කියලා අධිෂ්ඨානයක් තිබෙනවා නම් අරමුණක් තිබෙනවා නම් වමනාවක් තිබෙනවා නම් මා හිතනවා ඒකනම් ඔබට වඩා වැඩියෙන් අපිට තියෙනවා අපි විශ්වාසවන්තයි ඒ වගේම ඔබට වමනාවක් තිබෙනවා නම් අරමුණක් තිබෙනවා නම් අපේක්ෂාවක් තිබෙනවා නම් මේ රටේ නීතිය විධානය ආධිපත්‍ය සහිත රටක් ඕන හැම කෙනාටම සාධාරණ නීතියක් ඕන ලෝකෙ සෑම රටක් ගොඩනැගීමේදීම ඒකේ ප්‍රධාන සාධකය තමයි නීතිය මොනතරම් සාධාරණද කියන ප්‍රශ්නය අපේ රටේම රටක් ඕනේ අපිට අවශ්‍යයි අපේ විජේ බණ්ඩාර සූර්යා පෙන්වා දුන්නා ජනතාවට නීතියක් තියෙනවා ජනතාව ඒ නීතිය පිළිපදිනවා පිළිපදින්නේ නැත්නම් ජනතාවට දඬුවමක් හම්බ වෙනවා හැබැයි පාලකයාට නීතියක් තිබෙනවා පාලකයා ඒ නීතියට ගරු කරන්නේ නැහැ ඒ නීතියට යටත් වෙන්නේ නැහැ හැබැයි අපේ රටේ බලය හොබවන්නට එක නීතියක් නේද බලය නැති කෙනාට තව නීතියක් ඒ නිසා අපේ රටේ ඕන බලය තියෙනවද බලයද නේද බලය තියෙනවද නැද්ද දුප්පත්ද පොසත්ද වේදිකින් තොරව හැම කෙනාටම සාධාරණ ඊට කිරීම රටක් අපේක්ෂාව තිබෙනවා අන්නේ අපේක්ෂාව ඒ හා සමාන ලෙසම අපටත් තිබෙනවා මේ රට වංචනිකයන්ට දඬුවම් දෙන්න වංචා කරපු දේපල පවර ගන්න ඔබ හැමදාම හීනයක් දකිනවා අන්නේ හීනය යථාර්ථයක් කිරීමේ උවමනාව අපිට තියෙනවා ඒ නිසා මා කියන්නේ එකයි අපි විශ්වාස කරන්නේ ඔබට තියෙන උවමනාවෙන් එහා යන කිසි උවමනාවක් අපට නැහැ පෞද්ගලික ධනිය පෞද්ගලික වරදාන පෞද්ගලික වරප්‍රසාද මේ කිසිවක් අපේක්ෂාවෙන් ජාතික ජන බලවේගය ගොඩනැගුණා නෙවෙයි අද මේ වේදිකාවේ ඉන්න කිසි කෙනෙක් අද මේ වේදිකාවේ ඉන්න කිසි කෙනෙක් මේ වේදිකාවට ගොඩ වෙදී තිබෙන්නේ තමන්ට යම පෞද්ගලික උපයා ගැනීම ලබා ගැනීම අරමුණෙන් නෙවෙයි මා ඉස්සරහින් මනම් පරිමාත්මේ අපේ මිල්කෝ ආයතනයේ සභාපතිවරයාට කටයුතු කරා මේ ප්‍රදේශ මම කුසිකර්ම අමාත්‍යවරයා හැටියට කටයුතු කරනකොට මනම් පේරි මහත්මයා මිල්කෝ ආයතනයේ සභාපතිවරයාට පත් කරා හැබැයි පත් වීම ලිපිය දෙන දවස තමයි මම ඔහු දකින්නේ මතක තියාගන්න මගේ ඥාතියෙක් නෙවෙයි අපේ දේශපාලන ක්‍රියාදරයෙක් නෙවෙයි නමුත් අපි විවිධ ආකාරයෙන් හොයලා බලපොමු ඉතාමත් හොඳ කළමනාකරුවෙක් යම් දෙන වැඩ කොටසක් වුණ හමුදාවෙත් කාලයක් වැඩ කරා නේද දෙන වැඩ කටයුතු කිතා සාර්ථක නිම කරන්න සමත් කෙනෙක් කියලා අපි දන්නවා අන්න එයාට තමයි අපි මේ පුටුව දුන්නේ අපේ වේදිකාවට ගොඩ උතුවක් නැහැ
අද තමයි රැස්වීමක දැක්කෙත් මම අද තමයි රැස්වීමක දැක්කෙත් ඒ නිසා මේ වේදිකාව හැදින්නේ මේ වේදිකාවට ගොඩ වැදින්නේ කිසිවෙක් යමක් පෞද්ගලික අපේක්ෂාවෙන් නෙවෙයි මේ වේදිකාවත් මේ ක්‍රැසින් ඔබත් එහෙමයි මතර ඔබ කිසිවෙක් යමක් අපේක්ෂාවෙන් මෙතෙන්ට ආවා කියලා මම විශ්වාස කරන්නේ නෑ අපි පහුගිය දෙක රැස්වීමකදී ප්‍රකාශ කරා අපේ මේ රැස්වීමට සහභාගී වී සිටීම රජයේ රැකියාවක් ලැබීම සඳහා සුදුසුකමක් නොවේ වරායට පෙට්‍රෝලියම් එකට විදුලි බල මණ්ඩලයට සුදුසුකමක් නෙවෙයි අපි කියන පුළුවන් නම් අනිත් ඕනෑම දේශපාලන ව්‍යාපාරික වේදිකාවක මේ කතාව කියන්න බලන්න පොල් මල පොලේ ගෙවුවා වගේ හරිද එහෙම ව්‍යාපාරයක් ඕනේ නැද්ද අපේ රටට අන්න එහෙම ව්‍යාපාරයක් තමයි ජාතික ජන බලවේගය මේ රට මේ පත් වී තිබෙන අර්බුදයෙන් ගොඩ ගැනීම පිළිබඳව ජනතාව විශ්වාසයේ තැබිය යුතු ව්‍යාපාරය මේක එනිසා අපි හරි තව පොඩි සැකයක් තියෙනවා එකපාරක් කරමු आर्थिक अर्बुदे समने समने अर्बुदे तव तव तीव्र वर्धन तत्व आर्थिक कड़ावटी अर्बुदे ඒක එක එක දොරෙන් එළියට එනවා පෞගිය අවුරුද්ද එළියට ආවේ මොන දොරින්ද තෙල් නැ ගෑස් නැ විදුලිය නැ ඒ දොර වැහුවා ඊට පස්සේ වෙන දොරක් කරනවා අර්බුදින් මොකද වෙන්නේ ඉස්පිරිතාලවල බෙහෙත් නැ විශ්වවිද්‍යාලවල ආචාර්යවරු නැ නේද අධ්‍යාපනයට විඳන් කරන්න විදියක් නැ බාල බෙහෙත් ගේනවා තව දොරකින් පුපුරනවා අර්බුදේ ඇතුලේ මෝර මෝර වර්ධනය වෙනවා අර දොර ඇරෙන්න දෙන්නේ හොඳි මුතිල් ගෑස් විදුලිය දොර ඇරෙන්න දෙන්නේ ඇයි ඒක ඇරුණොත් රණිල් වැඩේ කනවා කියලා ඔළුවට එනවා ඒ දොර ඇත්ති තරම් වහලා තියෙන්නේ ඒ නිසානේ මතක තබා ගන්න ඒ නිසා තමයි කුඹුරු අක්කර 65000 ඔන්න මෙන්න මැරෙන්න හැබැයි සමනල ජලාසි වතුර දුන්නේ ඇයි සමනල ජලාසින් ඒ කියන්නේ බලංගොඩට පහලින් අපිට විදුලිය ජනනය කරන මධ්‍යස්ථාන තියෙන සමනලයි හැරි ජයවර්ධනගේ නේද ඇඹිලි පිටියේ ප්ලාන්ට් එකයි විතරයි වෙන නැහැ. ඒතර මොකද වෙන්නේ අපිට? දකුණු තීරයට අපිට මෙහෙන් එන විදුලිය ගෙන යන්න පුළුවන් මතුගම දක්වා. මතුගමෙන් එහාට පොඩ්ඩයි තල්ලු කරන්න පුළුවන්. ඊළඟ බලංගොඩින් මෙහාට පොඩ්ඩයි තල්ලු කරන්න පුළුවන් හම්බන්තොට පැත්තට. ඊතර මොකද වෙන්නේ? ජලාශ වතුර කුඹුරු වලට දුන්නොත් දකුණේ විදුලිය කපන්න වෙනවා පැය දෙකක්. ඊතර මොකද වෙන්නේ? එහෙමනොත් රනිල් ලයිට් උත් කපන්න පටන් ගත්තා. අර දොරක් ටිකක් ඇරෙන්න පටන් ගත්තා. නෑ ඒක සීල් තියලා වහනවා. වහලා මොකද කරන්නේ? වහලා ගොවි ජනතාවට වතුර නොදී ඉන්නවා. අක්කර 65000ක් හරිද ගොයම පිදුරු බවට පත් වුණා. තවන්න ලක්ෂ පහණෙන් ගේන්න තිබුණා. ඒක මං අමුතු කතා. ලක්ෂ පහණෙන් ගේන්න තිබුණා. නේද? හැබැයි ඒක මොකද වෙලා තිබුණේ? අර තේවත්තක් මැදි මීටර 650ක් අදින්න බැරුව හිර වෙලා තිබුණා. එතන ලින්ක් කරා නම් හම්බන්තොට විදුලිය ගේන්න පුළුවන්. ඒව කරන්න කිත් නෑ. මැරෙන්න ඇරියා. දැන් ඔබ හිතන්න ගොවි ජනතාවගේ ජීවිතයත් එක්ක බැඳුණු කුඹුර අපි හැමදාම කියන කුඹුර කියන්නේ ඔහුට ආදායම් මාර්ගයක් විතරක් නෙවෙයි ගොවියාගේ කුඹුර කියන්නේ මොකද්ද ගොවියාගේ කුඹුර කියන්නේ ඔහුගේ ජීවිතය කුඹුර අහාල නේද වී වැපුරුවට පස්සේ ගොයම් බොඩ එළියට එන එකට උගල සතුටු වෙනවා ඒක නුල්ල පූදිනකොට ගොවියාගේ මූණේ හිනාවක් එනවා ඒක කිරි වදිනකොට ගොවියා තව සතුටු වෙනවා බණ්ඩි පූදිනකොට කරලා නැමෙනකොට ගොවියා සතුටු වෙනවා හැබැයි සියල්ල විනාශ කරනවා ඇයි මේ දොර අරගෙන දෙන්න බෑ
හැබැයි කුඹුරු විනාශ වෙනවා. ඉදිකිරීම කර්මාන්ත කඩා වැටෙනවා. තරුණ තරුණට අලුත් රැකියාවක් නිර්මාණය වෙන්නේ නැහැ. කිසි රැකියාවක් නිර්මාණය වෙන්නේ නැහැ. වයි ස්පිරිතාල වල වෛද්‍යවරු හිගියක් ඇති වෙලා තිබෙනවා. විශේෂඥ වෛද්‍යවරුන් ඉන්නවන 4299 යන. ඉන්නේ 2007යි. හරි අඩකට වඩා වැඩි ප්‍රමාණයක විශේෂඥ වෛද්‍යවරුන්ගේ හිගයක් තියෙනවා. විශ්වවිද්‍යාලවල මේ අවසර විතර ආචාර්ය 600ක හිගයක් තියෙනවා. සමහර දෙපාර්තමේන්තු ප්‍රවත්තකණ යන්න බෑ. හැබැයි මේ දොර හරි වෙන්න දෙන්නේ. ඇරෙන්න දෙන්නේ. තේරුම් මං කියන්නේ. ඒ නිසා අර්බුදයේ වර්ධන වෙමින් තිබෙනවා. මම තව උදාහරණ කීපයක් කියන්න. අපි දන්නවා අර්බුදයේ සමනය වෙමින් තිබෙනවා මොකද වෙන්න ඕනකම තිබෙන්නේ. ආර්ථිකයේ බහණ්ඩා සේවා නිෂ්පාදනය වැඩි වෙන්න ඕන. හැබැයි මොකද උනේ? මේ 2023 පළමු කාර්තුවේ ආර්ථික වර්ධන වේගය ඍණ 11.5යි. 2022 පළමු කාර්තුවේ කීයද? ගෑස් නැති, විදුලිය නැති, තෙල් නැති ගිය අවුරුද්දේ පළමු කාර්තුවේ ආර්ථික වර්ධන වේගය ඍණ 0.5යි. රනිල්ගේ ආර්ථික සලසුම ඇතුලේ ආර්ථික වර්ධන වේගය ඍණ 11.5යි. අපි මෑත කාලේ මේ ආසියාවේ කිසිදු රටක එවැනි ආර්ථික කඩාවැටීමක් දැක්කේ නැහැ. ආර්ථික වර්ධන වේගය අඩු වෙනවා කියලා කියන්නේ කුමක්ද? මිනිස්සු අතර මුදල් ගලාගෙන එන එක අඩු වෙනවා. ඒකේ කර්මාන්ත පද්ධතිය විතරක් කඩාවැටීම 23යි. කර්මාන්ත පද්ධතියේ කඩාවැටීම මුළු ආර්ථික කඩාවැටීම 11.5ක් වෙනකොට කර්මාන්තවල කඩාවැටීම 23යි. කර්මාන්ත වෙහිනවා. සුළු මධ්‍ය පරිමාණ කර්මාන්ත සියල්ල වෙහිම යනවා. රනිල් කියන ආර්ථික ටොපේ යනවා. ඒ විතරද? ආණ්ඩුව අපේක්ෂා කරන ආදායම එන්නේ නේ. ආණ්ඩුව අයවැයලේකන ඉදිරිපත් කරලා කිව්වා මේ අවුරුද්දේ වැට් ආදායම වැට් බදු ආදායම රුපියල් බිලියන 912යි කිව්වා. බිලියන 912 අයවැයලේකන කියනවා තමන්ගේ ආදායම. මේ වසරේ අපේක්ෂා කරන වැට් වලින් රුපියල් බිලියන 912 පළමු මාසය හම්බෙලා තියෙන කීයද? බිලියන 230යි. එකෙන උපරිම බිලියන 450ක් හම්බුයි. අඩුම තරමේ දෙසැම්බර් මාසේ මේ අවුරුද්දේ අපේක්ෂා කරන වැට් ආදායමෙන් 50%ක් එන්නේ මතකද බගන්න. එයි වැට් ආදායම anu බහණ්ඩා සේවා නිෂ්පාදනයට එකතු කරන අගයට ගහන බද්ද. ඉතින් බහණ්ඩා සේවා නිෂ්පාදනය වෙන්නේ නැත්තම් වැට් ආදායමක් එන්නේ නැහැ. සරලයි. හරිද? බහණ්ඩා සේවා නිෂ්පාදනය වෙන්නේ නැත්තම් රැකිය ඇති වෙන්නේ නැහැ. රැකිය ඇති වෙන්නේ නැත්නම් අතේ මුදල් ගැවසෙන්නේ නැහැ. අතේ මුදල් ගැවසෙන්නේ නැත්නම් මිනිස්සු බහඳ මිලදී ගන්නේ නැහැ. මිලදී ගන්නේ නැත්නම් ඉල්ලුම අඩු වෙනවා. ඉල්ලුම අඩු වෙනවා නම් උද්දමනේ බහිනවා. ඔන්න බහින විදිය. දැන් කියනවා නේද මොකද 70 ඉඳන් 4 ඉතින් බහිනවනේ. ඉතින් මේ අලුත් අර්ථ සාහත්‍ය නෙවෙයි මේවා. බාණ්ඩා සේවා නිෂ්පාදනය වෙන්නේ නැත්නම් මිනිස්සු අතර මුදල් ගලාගෙන ඉන්නේ නැහැ. අලුත් රැකියා නිෂ්පාදනය වෙන්නේ නේ. රැකියාවේ ඕටි කපලා තියෙනවා. පැය 4යි මම දන්න ප්‍රධාන බිස්කට් කර්මාන්තවල. සතියට දින 4යි දුවන්නේ. සමහර ෆැක්ටරි වල ගෙදර නතර කරලා තියෙනවා මූලික වැටුප විතරක් ගෙනවා රුපියල් 14700. හරි. මිනිස්සු අතර මුදල් එන්නේ නේ. ඒතර මොකද වෙන්නේ? මිනිස්සුගේ මිලදී ගැනීම හැකියාව අඩු වෙනවා. මිලදී ගැනීම හැකියාව අඩු වෙනවම මොකද වෙන්නේ? තෙල් ගහන්නේ. තෙල් ගහන්න නැතුනම QR වෙනවා මුදෙත් දැන් තමුන්වාසල මම මොන QR එක තිබිලා තෙල් ගහපු අය කියන්නේ සාමාන්‍යයෙන් තිබුණා සතියකට සාමාන්‍ය කාර් එකකට තිබුණා පෙට්‍රල් 40ක් පෙට්‍රල් 40ක් තිබුණා ඒතර මාසෙකට 40 4 160යි 160ක් ගහන්න රුපියල් 8000ක්වත් උන ඉත QR එක ඊළඟ කර මොකද රනිල් QR එක අයින් කරලාද පියා निष्पादन सूपर मार्केट
අපි ගන්න බඩු මල්ලේ වැඩි ප්‍රමාණයක් තියෙන ආනනික භාණ්ඩ සුදු ලුණු පරිප්පු කිරිපිටි පීටි නේද හාලු සමහර තැන්වල ඔක්කොම අපි ආනනික භාණ්ඩ ඒතර ආනනික භාණ්ඩ ගන්න ප්‍රමාණය අඩු වෙනකොට ඒක ගේන්න යන ඩොලර් ප්‍රමාණය අඩු වෙනවා ඩොලර් ප්‍රමාණය අඩු වෙනකොට ඩොලර් එක 320 විතර තියෙනවා 320 විතර තියෙනවා ඒක අලුත් දෙයක් නෙමෙයි ආර්ථිකයක් හොඳ වෙන්න ඕන කොහොමද මිනිස්සුන් තමන්ගේ අවශ්‍යතාවයට බහණ්ඩා සේවා මිලදී ගන්න ගමන් උද්දමනය අඩු වෙන්න ඕන මිනිස්සු බහණ්ඩ ගන්නෙත් නැහැ සේවම ලබා ගන්නෙත් නැහැ ඉල්ලුම අඩු වෙනවා උද්දමනය අඩු වෙනවා මිනිස්සු බහණ්ඩ මිලදී ගන්න අඩුයි සේවා ගන්න සේවා ලබා ගන්න අඩුයි නේද ඉල්ලුම අඩු වෙනවා ඩොලර් වැය වෙනක අඩු වෙනවා ඩොලරේ ටිකක් ස්ථාවර වෙනවා එච්චරයි අපේ රට ඕන අලුත් ආර්ථික ගමනක් අපි යෝජනා කරන ආර්ථික ගමන බහණ්ඩහා සේවා නිෂ්පාදන ලොකු ධෛර්යයක් දීලා ජනතාවට තමන්ගේ සේවා සහ බහණ්ඩ සහ සේවා මිලදී ගැනීම අවස්ථාව හදලා උද්දමනය අඩු වෙන්න ඕන උද්දමනේ බිඳුවටත් බස්සන්න පුළුවන් මාසයක් කිමුද මුකුත් ගන්න නැතුව ඉන්න බෑ හරිද මං කියන්නේ එහෙම උද්ද මේ මේ බොරුවක් හරිද මේ ආර්ථිකයේ ඇතුලේ ඊට වඩා ලොකු ගැටලුවක් තියෙනවා මේ අවුරුද්ද පළමු කාර්තු පළම මාස 3 ආණ්ඩුව බහණ්ඩාගාරයෙන් ලැබුණු ආදායමට වඩා ආණ්ඩුව වියදම් කරලා තියෙනවා බිලියන 824 ඒ කියන්නේ කෝටි බිලියන 824 කෝටි 82400ක් මේ කෝටි 82400ක් ඒ දින 90ට මදි ඒ කියන්නේ දවසකට ආසන වශයෙන් ගත්ත දවසට කෝටි 900ක් මදි බහණ්ඩාගාරයට දවසට එන්නේ කෝටි 600යි දවසකට ආණ්ඩුව ණයට ගන්න කෝටි 900යි හොඳද එන දවසක නේද දවසකට මම දැක්කා පෞගේ මාසෙ බැලුවොත් කෝටි 1000ක් කියලා තිබුණා දවසකට බහණ්ඩාගාරයට කෝටි 600ක් එනකොට දවසකට බහණ්ඩාගාරයේ කෝටි 900ක් ණයට ගන්න හොඳද ආර්ථිකය හොඳනේ එහෙනම් අපිට අලුත් ආර්ථික ගමනක් ඕන මොකද්ද අලුත් ආර්ථික ගමන තමයි බහණ්ඩාගාරයට වියදම් සඳහා අවශ්‍ය වෙන මුදල් ටික ගලාගෙන යන ආර්ථික සැලසුම එතකොට තමයි ස්පිරිතාලෙ බෙහෙත් දෙන්නේ එතකොට තමයි අධ්‍යාපන පාසකම් පුළුල් වෙන්නේ එතකොට තමයි පහළ ආදායම් ලබන අයට සහනාධාරය දෙන්න පුළුවන්කම තිබෙන්නේ එතකොට තමයි තෙල් මිල අඩු කරන්න මොකද තෙල් වලින් අද මම මේ අලුත් වැඩිවීම ගැන වැඩි වෙන කලින් පෙට්‍රල් 92.348 තියෙන වෙලාවේ පෙට්‍රල් ලීටර එකක් කොළඹ වරායෙන් බානකොට රුපියල් 212යි පෙට්‍රල් ලීටර එකක් ඒ කියන්නේ මැද පෙරදිග රටක නේද තෙල් ගවේෂණ කරලා බොර නේද තෙල් නිදා හොයාගෙන තෙල් නිදා හාරලා බොර තෙල් අරගෙන ඒවා පිරිපහදු කරලා නැවක නැගලා නේද නැව සති දෙකක් විතර මුහුදේ ඇවිල්ලා කොළඹ වරායෙන් බානකොට ලීටර 212යි කොළඹ වරායට ආපු රුපියල් 212 ලීටරේ කෝට් සෙඩ් එකට එනකොට 348යි ඇයි ලීටරයකට ගව රුපියල් 102ක බද්දා ඇයි ආණ්ඩුවට ධනයනේ එතන මොකද කරන්නේ තෙල් වලට බද්දක් ගන්නවා එහෙනම් මොකද කරන්න ඕන අපි ආණ්ඩුවට නව ආදායම් වෙන උපාය මාර්ගයක් අපිට අවශ්‍යයි එහෙම නැත්නම් මේකට යන්න බෑ එක එන එක හරියට එන්න සලස්ම හදන්න ඕන පළවෙනි එක බහණ්ඩාගාරයක හරියට එන්න ඕන දැන් තියෙන එනවද එන්නේ අද අපේ රටේ කොච්චර විගණන වාර්තා තියෙනවද බදු වංචාවන් පිළිබඳව සීනි බදු වංචාව කෝටි 1500යි ඒ කියන්නේ මොකද්ද බහණ්ඩාගාරයට එන්න තිබුණු කෝටි 1500ක් ආවිනේ 1500 ආවනම් මං කිව්වර දවසකට අපි හිතමු බිලියන ද නේද දවසකට අපි ගන්න ඕන නේද නෑ ඒක අපිට අඩු කරගන්න තිබුණා අඩු කරගන්න තිබුණා හරි ඒ කියන්නේ මොකද්ද බහණ්ඩාගාරයට එන ධනෙ එන්න දෙන්නේ නෑ ඒවා ඒගොල්ලන්ගේ ගෙවල් වලට අරවන පොල් තෙල් බදු වංචාවත් එහෙමයි මං ඊයේ පෙරේදා ඉදිරිපත් කරා පිටි බදු වංචාවත් එහෙමයි දැන් ස්ටිකර් ගන්නවා ඔය අරක්කු වලට දවසකට බහණ්ඩාගාරයට එන්න තියෙන කෝටි 12ක් ඉන්නේ නෑ එයි ස්ටිකර් හොරෙන් එළිය ගන්නවා ඉන්දියන් සමාගමක් ඉන්දියන් කෙන සමාගමකටදී ඒකද මොකක්ද එහෙනම් අපි ඉස්සෙල්ලම බහණ්ඩාගාරයේ ධනය පුරවන්න නම් බහණ්ඩාගාරයට එන සෑම සතයක්ම
නිවැරදිවස බහණ්ඩාගාරයට ගලාගෙන ඉන්න සලස්ම කදන්න උනා. අන්න ඒ වෙඩි ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් හදනවා. අලුත් ඒවාට පස්සේ අත තියෙන. ඉස්සල එන ටික ගන්න එක. දෙවෙනි එක එන ටික සකසුරුවන් කරලා වියදම් කරන එක. කොච්චර නාස්ති කර වියදම් කරලා තියෙනවද? ඔගොල්ලෝ හිතන්න. පොහොර ඩොලර් මිලියන 6.3ක් වැය කරලා ඉන්දියා මේ චීනෙන් ගෙනාව කාබනික පොහොර එක ඇටයක් බෑවෙන ඇටයක් කිනවට වඩා නේද එක කූඩයක් පස්සේ ගෙනාවා කසලන ගෙනාව නේද එක කූඩයක් බෑවෙන මොකද කරේ අපි සල්ලි ගෙව්වා සල්ලි ගෙව්වනේ ඒ වහන්න කරන්නේ කිවන්නේ ඉතින් හිගයක් ඇති වෙන්නේ නැද්ද ඊළඟ නැනෝ පොහොර ගෙනාවා හරි නැනෝ පොහොර ගෙනාවා then liter milliliter 500 bottle 50000 කට වඩා වැඩියෙන් ගොඩ ගාලා තිනවා සැප්තැම්බර් මාසේ අග වෙනකොට කල්පිරිනවා සල්ලි ගෙවලා ඉතින් ප්‍රශ්නයක් වෙන්නේ ඒක නේ මොකද්ද එකක් බහණ්ඩාගාරයට එන සල්ලි ටික ඉන්නේ නැහැ දෙක බහණ්ඩාගාරයට එන සල්ලි ටික නාස්ති කරනවා ඔන්නෝක පළමු පියවර අපි බේරනවා දෙවෙනි පියවර අලුතින් බහණ්ඩාගාරයට ධනෙ ඉන්ද නව බහණ්ඩා සේවා නිෂ්පාදන ආරම්භ කරන්න ඕන. එහෙම නැතුව බහණ්ඩා කරද්දී ධනෙ ඉන්නේ නැහැ. කොච්චර නේද මේ ආර්ථිකයට කොච්චර බදු ගෙවුවත් බදු වැඩි කරන්නකො එන්නේ නැහැ. දැන් වැඩ් බද 100ට අටේ තිබිලා දැන් 15 කරන්න මේ අවුරුද්ද. අටේ තියෙන කොට ආවේ බිලියන 456 ගිය අවුරුද්ද. 15 කරනකොට 230 ඉන්නේ මුල් මාසයයි. නේද? ඊළඟ මාසය 230ක් අවුත් 460යි. එතකොට නේද වැඩ් බද්ද 100ට 8 තියෙනකොට බිලියන 456 වැඩ් බද්ද 100ට 15 කරනකොට බිලියන 460 වැඩක් නෝ ඉතින් බදු කොච්චර වැඩි කරත් බාණ්ඩාගාරයක ධනෙ ඉන්නේ නැහැ ඒක. එයි බඩු වැඩි කරනකොට ජනතාවගේ පරිභෝජන හැකියාව අඩු වෙනවා. ඒවා මිලදී ගන්න ප්‍රමාණය අඩු වෙනවා. අඩු වෙනකොට ඒ පැත්තෙන් කැපෙනවා. ඔකන වෙන්නේ. එහෙනම් මොකද කරන්න ඕන? බාණ්ඩා සේවා නිෂ්පාදනය වර්ධනය කරන්න ඕන. ඒ සඳහා කුසකරණේ වැදගත් නේද ඒ සඳහා දීවර කර්මාන්තය වැදගත් ඒ සඳහා අපේ රටේ තියෙන පොල් කර්මාන්තය වැදගත් ඒ සඳහා අපේ මණික් කර්මාන්තය වැදගත් ඒ සඳහා අප්‍රිකානු කලාපයට අවශ්‍ය බහණ්ඩා සේවා නිෂ්පාදනය කිරීම වැදගත් නව නිෂ්පාදන ප්‍රවේශයකට ආරම්භ කරන්න තෝ බහණ්ඩාගාරයට දැනෙ ගින්න බෑ අන්නේ වැඩේ අපි කරමු හරිද එතකොට බහණ්ඩාගාරයේ සල්ලි පුරව ගන්න පුළුවන් දෙවනි අරුමුදේ අපිට තියෙන මොකද්ද දෙවනි අරුමුදේ අපිට තියෙන්නේ එකක් ආණ්ඩුවට රුපියල් නැ දෙක රටට ඩොලර් නැ ඔකනේ ප්‍රශ්න දෙක දොලෝපය ගන්න මොකද කරන්නේ ඉස්සරලම අපේ මේ ඩොලර් වැය වෙන එක අඩු කරගන්න ගොඩක් දේවල් තියෙනවා අපි විතර ගේනවා පිට රටින් නේද මම දැක ඊයේ කැබිනට් මණ්ඩලේ මේ කැබිනට් මණ්ඩලේ තීන්දුවක් කරන් තිබුණා විතර මිලියන 92ක් නේ මිලියන 92ක් විතරගෙන තීරණය කරන් තියෙනවා හිතන්න හරිද එතකොට ඒ සඳහා ගලාගෙන යන මොනවද ඩොලර් දැන් ඉන්දියාවෙන් විතර ගේන්නේ නේද ඉන්දියාවෙන් විතර ගන අඩුවට දෙනවද අපේ විතර වැඩි ගණන් දැන් අපිට මොකද්ද මෙහෙ නේද කොහෙද උඩු බද්දාව කුලිය පිටේ පැත්තෙන් විතරයක් කෝට්ටට එනකොට රුපියල් 58 ඉන්දියාවෙන් විතරක් එනකොට රුපියල් 35 इंडिया की किली दिखदान दस दिखगा कर लती पलदायता वैडी कर लती निष्पादन पेर अडू कर लती अडू कर लती इंदिया कुकोकर्मांत अवश्य बेहत निष्पादन कर इंदिया अभी बेहत इंदिया इंदिया कुकोकर्मांत अवश्य आर निष्पादन बड़ी सोया बोन चेतु ආහාර නිෂ්පාදනය කරන්නේ ඉන්දියාව අපි ඒවා එහෙන් ගේනවා ඉන්දියාව කුකුල් නිෂ්පාදන සඳහා අවශ්‍ය වෙන අර මද ඒ කියන්නේ මේ ඉස්සරලම අවශ්‍ය වෙන මේ කිකිලි නේද ඒ කිකිලි පැටව ඒකලෝ හදනවා අපි මද කිකිලි පැට ඒ කියන්නේ අර ඒ කිකිලි පැටව අපි ගේනවා හොදේ හරි අපි ඒ කියන්නේ ඒ කිකිලි පැටවගේ විතර අරන් ඒ විතර වලින් පැටව දෙන්නේ අපි හැබැයි මුල් පැටව අපි ගේනවා ඉතින් අපි මොකද කරන්නේ ඖෂධයක් ගේනවා
මව්පාර්ශවයත්ගේනො නේද කණ්ඩත්ගේනො එකතකින් බිත්තරක් කියන එක නරක නෑ ඉතින් බිත්තර ඒ කියන්නේ මොකද්ද අන්න එතකොට අපි ඩොලර් ගලාගෙන යනවා එහෙනම් මොකද කරන්න ඕන අපිට අපේ රටේ කළ හැකි නිෂ්පාදනයක් තියෙනවා ඒ නිෂ්පාදනයට වේගවත් සලස්මක් හදන්න ඕන මේ බිත්තර මස් ප්‍රශ්නේ අවුරුද්දක් යන මත්තෙන් විසඳිය හැකි විසඳිය හැකි प्रमाण अर अभी मत्स्य निष्पादन गेन प्रमाण नत्र कर दुल गला नत्र कर हाल गेन नत्र कर अदूल एन सापेक्षम डुले एलियटे अनेक वलक्म सद औषध विशाल प्रमाण कपट औषध निष्पादन करू अभी हदन मेवट मंकन गुडकाल औदू देखाई तुना कैत मे अपिट अपेरटे निष्पादने करगते बोधे अपनी निष्पादने कर पणपन्न දෙක අපේ රට කුඩා මාකට් එකක් නිසා අපි එළිය මාකට් එකට යන්න පුළුවන් වෙන විදිහට බහන්දා සේවා නිෂ්පාදනය කරන සමත් වෙන්න ඕන විශේෂයෙන්ම අප්‍රිකානු කලාපේ අලුත් වෙළඳපොළක් වේගයෙන් ගොඩනැගෙමින් තිබෙනවා අන්නේ අලුත් වෙළඳපොළ ඉලක්ක කරගත් ආර්ථික සරසමකට අපි යන්න ඕන එතකොට අපි වැය වෙන ඩොලර් ප්‍රමාණය අඩු වෙනවා ලංකාවට ගලාගෙන යන ඩොලර් ප්‍රමාණය වැඩි වෙනවා මේ දෙක තමයි අපි මුණ දෙ දෙන ප්‍රධාන ආර්ථික අර්බුද දෙක ආණ්ඩුවට රුපියල් නැහැ රටට ඩොලර් නේ ඔය දෙක විසඳා ගැනීම සඳහා ඉතා කෙටි කාලයක් තුළ කරන්න පුළුවන් ඊට පස්සේ රට ඉදරින් එහාට ගෙනියන්න ඕන ඒ පවතින එක ගේන්නනේ ඊළඟ මොකද කරන්නේ කාර්යක්ෂම රාජ්‍ය සේවයක් හදන්න ඕන අද අපේ රටේ රාජ්‍ය සේවය පිළිබඳ කිසි කෙනෙක් තෘප්තිමත් නැහැ තෘප්තිමත් නැහැ අපි හැම කෙනාම අද රජයේ කාර්යාලයකට යන්න කලින් හොයනක මොකද දන්න කෙනෙක් ඉන්නවද මංගෙට පාස්පෝර්ට් කාර්යාලයට යන්න ඉන්නව දන්න කෙනෙක් ඉම නැද්ද මෝචරිටියක් දෙත්තේමයි හරිද දන්න කෙනෙක් ඉන්නවද මොකද ලෝකෙ කොහෙවත් ඊම රාජ්‍ය සේවයක් නෑ මතක තබා ගන්න සමහර නේද රාජ්‍ය සේවය ඉතාමත් කාර්යක්ෂම කරන්න බලන තාක්ෂණ මෙවලන් ඕනතරම් වර්ධනය වෙලා තිබෙනවා තවදුරටත් පුරවැසියන් තමන්ගේ කසාද සාතිකයක් ගන්න උපන සාතිකයක් ගන්න පාස්පෝර්ට් එකක් ගන්න ඉඩම් ඔප්පුවක් ගන්න ලයිසන්ස් එකක් ගන්න වාහන රෙජිස්ටර් කර ගන්න දඩ මුදලක් ගෙවන්න මේවට රස්තිය දෙන්න ඕන කොච්චර රස්තිය දෙනවද දඩ මුදලක් ගෙවන්න ලයිසන්ස් එකක් ගන්න වාහන බලපත්‍රයක් ගන්න ඉඩම් ඔප්පුවක් ගන්න කසාද සාතිකේ ලියාපදිංචි සාතිකයක් ගන්න උපන ලියාපදිංචි සාතිකේ මොකද වෙලා තියෙන්නේ ලෝකේ ඒ සදා වචන උපරිම තාක්ෂණකද යූස් පාවිච්චි කරමින් ඉන්නවා ජනතාවට gedara ඉඳන් තමන්ගේ සේවාවන් විශාල ප්‍රමාණයක් ඉති කර ගන්න පුළුවන්. අන්නේ කාර්යක්ෂමතාවය අපි රාජ්‍ය සේවයට ගිනව. කරන්නේ. අපි දැන් හදමි යනවානේ නඩු. අපි දැන් අපි නීතිච කණ්ඩායම හදමි නඩු කොට ගෙහිලා තියෙන විදිහ. සාමාන්‍ය අපේ ගම්වල කියමනක් තියෙනවා පරණ වාහනයකට ඉඩම් නඩුකට යහු වෙන්න එපා කියලා. දෙකම ඉවරයි. පරණ වාහනය අහුනොත් එමය ඉඩම් නඩුවක් අහුනොත් තමයි. ඉඩම් නඩුව પરම්පරා කීයක් ඇදෙනවද මම දන්නේ ලෝකේ විජබන කොහොමද දන්නේ ලෝකේ ඉතින් මේම ඇදෙනව නිදන්න પરම්පරා 1970 නඩු తీරෝන තාම මොකද වෙලා තියෙන්නේ ඒ නිසා මේවා කාර්යක්ෂම ඉඳා පුරවැසියාට තමන්ට තෘප්තිමත් විය හැකි සේවාවක් ලබා දීම සඳහා මේ රාජ්‍ය සේවේ කාර්යක්ෂමතාව පිළිබඳව කතා කරමු කරන්නේ ඊළඟ ප්‍රධාන වශයෙන් ගත්තොත් මකලින් කිව්වේ නීති විධානයේ ආධිපත්‍ය. දැන් අපිට මෙහෙම කියන්න පුළුවන්. ජාතික ජන බල වේගයේ කිසිවෙක් අතින් වරදක් සිදුවේ නොහැකිද? මොකද කියන්නේ? සිදුවේ හැකි. හැබැයි මොකද වෙන්නේ? එයා අපේ පක්ෂද? අපේ තනතුරක්ද නොබලා එයාට නීති හමුවට පමුණුවා කියන සහතිකේ රටේ ගොඩන ගන්න ඕන. ඒකයි වැදගත්ම කියන්නේ. අපේ හිටියා පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 39 දෙනෙක්. තිස්නම දෙනා ඉන්න වෙලාවේ කෑගල් අපේ මන්ත්‍රීවරයා ජපානයට තරුණේ කරන් ගියේ ආවා ඊයේ දාලා අද ආවා කවුරුද දන්නේ ගෙදර නෝනවත් දන්නේ අපි හොල බලමු
දැනගත්ත පක්ෂ විතරයි. පත්‍රෙ ගියද? නෑ. කවුරුද දැනගත්තද? නෑ. අපි කිව්වා පහෝද ඉල්ලාස් වෙන්න කියලා. අදුමතරමේ ඉල්ලාස්රට මේ മന്ത്രി දුර අපේ පක්ෂයටත් හම්බෙන්නේ. මොකද අපි සම්දානෙන් ඉල්ලපු වෙලාවේ ඒකට තමයි මාවනැල්ල ලලිත් දිසානායක ආවේ ආණ්ඩුවේ. හරි. ඒකනේ මොකක්ද? මිනිස්සු ස්වභාවික මිනිස්සු අතින් අතපසුවීම් වැරදි සිදුවේ හැකි. සිදුවේ හැකි. හැබැයි මොකද සියෙන්න ඕන? සමාජ විශ්වාසයක් තියෙන්න ඕන මොකද්ද? එයා ධර්ම තනතුර එයා පක්ෂයේ මෙහෙම කෙනෙක්. ඒ නිසා නීතිය නම් ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියලා මතය සමාජෙ නොතිබිය යුතුයි. අද තමුන් වාසල සහතිකයක් තියෙනවා. වාහන කපන කවුරු හරි බලනකොට අමුතේ ගෝලී. මොකද එකපාර ඔළුවට එන්නේ. පොලිස් නම් ගිහිල්ලා වැඩක් නැහැ. රවිගේ ගෝලයානේ. එන්නේ නැත්ද? ඉඩම කල්ලගෙන තියෙන මර්වින් නැවිල්ල ඒ කාලේ. මතකද? ඉඳන් අල්ලුවෝ ඒ කාලේ. ඒතර මොකද හිතන්නේ? නඩු ගිහිල්ලා වැඩක් නැහැ. මර්වියාගේ ගෝලී. එහෙම නෙවෙයි. නීතිය කෙරෙහි ජනතාවගේ විශ්වාසය ශක්තිමත් කරන්න ඕන. ශක්තිමත් කරන්න ඕන. නේද? තරාතිරම නොබලා නීතිය හැම කෙනාටම සාධාරණ ක්‍රියාත්මක රටක් අපි හදලා දෙන්න. ඒ වැඩේ අපි කරනවා. හරිද? අපිට බේරගන්න අපරාධකාරයෝ නෑ. අපිට ඉල්ලාස් කරගන්න නඩු නෑ. මතකද බගන්න? අපිට නඩු නෑ. දැන් මේ කියනවනේ අපිට කී කියවක් මම පස්සේ කියන්නම්ගෙන. හරිද? අපිට ඒව නඩු නෑ. නඩු නෙවෙයි අපිට පැමිණිල්ලක් පොලිස්පති නේ මතකද යන්න. අපි එනිසා නීතියේ විනී ආධිපත්‍ය සහිත රටක් අපි හදන්න ඕනේ මේ රට ගොඩනගන්න. එනිසා මම හිතනවා සාමාන්‍යයෙන් අපි ඉගෙන ගන්නවා කරු දෙකක් මෙහිම කරුණක් ඉගෙන ගන්නවා මේ සමාජයේ වෙනසක් සිද්ධ වෙන්න හේතු දෙකක් සම්පූර්ණ වෙන්න ඕනේ. එක ජනතාවට තවදුරටත් සුපුරුදු පරිදි ජීවත් වීමට නොහැකි වීම. මොකද හිතන්නේ? ජනතාවට තවදුරටත් සුපුරුදු පරිදි ජීවත් වීමට නොහැකි වීම. පුළුවන් සුපුරුදු පරිදි ජීවත් වෙන්න. දරුවට අවශ්‍ය ආහාර වේල කරන් දෙන්න. ලඩක් හැදුර තමන්ට අවශ්‍ය බෙහෙත් හේත් ගන්න. තමන්ට කැමති විනෝද ගමනක් යන්න. පවුලේ හොඳ උත්සවයක් ගන්න. මගුල් ගෙදරකට හොඳ සාරියක් කරගෙන ඇඳගෙන යන්න. තියනවද? ජනතාවට තවදුරටත් සුපුරුදු පරිදි ජීවත් වීමට නොහැකි වීම. ඒක වෙන්න ඕනේ එක. දෙක පාලකයාට තවදුරටත් සුපුරුදු පරිදි පාලනය පවත්වාගෙන යන්න නොහැකි වීම. මොකද වෙලා තියෙන්නේ? පාලකයාට පරණ විදියට යන්න බෑ. යන්න බෑනේ. පරණ විදිය නේද? එන කොටාගත්තු අය එකට වාඩි වෙන්න වෙලා තියෙනවා. නේද? ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට, ඒ කියන්නේ මහින්ද රාජපක්ෂයට එරෙහිව කඳවුර රනිල්, රනිල්ට එරෙහි කඳවුර මහින්ද. තවදුරටත් පාලකයාට රනිල්ට මහින්ද අතුරු එක් කරගෙන මහින්දට රනිල් අතුරු එක් කරගෙන තවදුරටත් යන්න බෑ. ඒක සුපුරුදු විදියට යන්න බෑ. මොකද වෙලා තියෙන්නේ? දෙගොල්ලන්ට එකට යන්න වෙලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් සමාජ පරිවර්තනයක් වෙන්නේ මේ සාධක දෙක අවශ්‍යයි. ජනතාවට තවදුරටත් සුපුරුදු පරිදි ජීවත් වීමට නොහැකි වීමත්, පාලකයාට තවදුරටත් සුපුරුදු පරිදි පාලනය පවත්වාගෙන යන්න නොහැකි වීමත්. එලා නැද්ද වෙඩි? වෙලා තියෙනවනේ වෙඩි. එහෙනම් මේක ඇවිල්ලා මොකද්ද? සමාජ පරිවර්තනය සඳහා තිබෙන හොඳම අවස්ථාව. හැබැයි ඒක නෙලා ගන්නවද නැද්ද කියලා තීරණය කරන්නේ අපි. ගන්න පුළුවන්. මොකද කියන්නේ? ගන්න පුළුවන්. හැබැයි ගන්න සමත් වෙන විදියට වැඩ කරනවද නැද්ද කියලා තීරණය කරන්නේ අපි. වෙනද ජනතාවට සුපුරුදු පරිදි ජීවත් වෙන්න බෑ. හැබැයි පාලකයන්ට සුපුරුදු පරිදි ආණ්ඩු කරන්න පුළුවන්. අපි කොච්චර ට්‍රයි කරත් ඉන්නේ. ට්‍රයි කරානේ 2005ද 10ද 15ද 19 23යි එන්නේ. හැබැයි දැන් අවස්ථාව ඇවිල්ලා තියෙනවා. හරි, මෙච්චර කාලයක් ඒගොල්ලෝ රැකගෙන හිටියේ කොහොමද ඔබ? දැන් මේ රටේ හොරකම් වෙන බව අදද දන්නේ? නැ කලිනුත් දන්නෝ. මේ රටේ මේගොල්ලෝ නීතියට ගරු කරන්නේ නැති බව අදද දන්නේ? කලිනුත් දන්නෝ. මේගොල්ලෝ රටේ විශාල නායකන්තා කරගෙන මේ රට නාය කරන බව අදද දන්නේ? කලිනුත් දන්නෝ. මේ රටේ මහා නේද ප්‍රතිපල නොවන ව්‍යාපෘති හදන බව අදද දන්නේ? කලිනුත් දන්නෝ. මේගොල්ලෝ මහා පෞල් පාලනය ගෙනෙන බව අදද දන්නේ? කලිනුත් දන්නෝ. එහෙනම් ඒගොල්ලෝ හිටියේ කොහොමද?
කලින් දන්නවනේ එනං හිටියේ කොහොමද හිටියේ ඒගොල්ල මේ ප්‍රශ්න විනෝට වෙන ප්‍රශ්න හැදුවා මේක මේ පාලක විතරනේ සුද්ධත් එහෙමයි සුද්ධත් මොකද කරේ නේද සුදු අධිරාජ්‍යවාදී තමන්ට එරෙහිව ජනතාව නැගිටිනකොට මොකද කරන්නේ ඒගොල්ල ජනතාව බෙදනවා සිංහල දෙමළ මුස්ලිම් බර්ග මැලේ කියලා ඉතින් රාජ මන්ත්‍රණ සභාවට විවස්ථා සභාවට නේද ජන කොට්ටාසෙන් අනුව ගන්න එමනේ ඒ විතරක්ද උඩ රට පහත රට කියලා බෙදුවා 1848 නෙගටිවීමේදී ඒ ප්‍රධාන නායකයන් දෙන්නේ බෝඩපත් උනේ ගොංගාලේ ගොඩබණ්ඩයි වීරපුරන්නප්පු හැබැයි ඒ සමා එදා ඒ සමාජයට හද ප්‍රධාන මතය මොකද්ද ගොංගාලේ ගොඩබණ්ඩා යනු පෑලියගොඩ ඩේවිඩ්ටි පහත රට මිනිහී වීරපුරන්නප්පු යනු පෑලියගොඩ ෆ්‍රැන්ස් මොකද මේ මොරටුවේ ෆ්‍රැන්සිස් හරිද ඔහොම නැදුවේ එතන මොකද කරේ උඩ රට මිනිස්සු එහෙම බැලුවා පහත රට අය තමයි මේකේ නායකත්වය දෙන්නේ නේද ඊට පස්සේ මොකද කරේ නේද මං හිතන්නේ මැණික් රාළගේ දුව බැඳ උඩ රටින් ගොංගාලේ කොට බණ්ඩා නේද ඊට පස්සේ බණ්ඩාර මැණික් කියන කෙනා බැඳා වීරපුරන්න ඒත් අරගෙන දමුල්ලිදි නේ ගිරාගම විමල ජෝති නායක හාමුදුරුව මොකද කරේ ඔටුනු පළඳුව ගොංගාලේ කොට බණ්ඩට ඒ පහත රටයක නායක වෙලා තිනකො වැඩවර්ජන अरे इमतो वार्ता वावे एक एक मुकद ये गोले हम दाम बेदला पाल नहीं करा इनसे तो मैं अपने शक्ति में जाति का अरगले अति बुरी नहीं बड़े विशाल जाति का विमुक्ति अरगले अति बुरी नहीं इंडिया वे नेते इंडिया नेहरूला पाते ला उक्को में कटे कटुवे ना कटे अभी दिमाग आएगी ला सुद्धा के वेनम इल्ल ना मुस्लिम आएगी ला वेनम इल्ल ना सिंगल आएगी ला वेनम इल्ल ना सिंगल आगे पहातरा आएगी ला ताव इल्ल ना बेदला पाल नहीं करा සුද්දගෙන් පස්සේ බලයට ආපු කණ්ඩායමත් මොකද කරේ අපේ රට බෙදලා පාලනය කරා ආකාර කීපයකට බෙදුවා එකක් අපිව පක්ෂ ලෙස බෙදුවා දෙක දැන් ටිකක් අඩුයි කුල ලෙස බෙදුවා 1936 චන්දිති හරි 1936 චන්දිති දැඩි සේනනායකලන පළවෙනි චන්දි දැදිගමට ජෝන් කොතලාල විල්ලුවේ දොඩංගස් නන්දට ජෝන් කොතලාවල නිතරගෙන් ආවා දැදිගම මොකද උනේ ඒගොල්ලෝ රදල ඒගොල්ලෝ ගොයුගම කුලේ ඊට වඩා පහත් කුලයක කෙනෙක් රඹුක්කණින් දැම්මා දැම්මට පස්සේ මොකද උනේ දැම්මට පස්සේ වෙච්ච දේ තමයි හරිද කුල ભેදේ අවුස්සුණා ජෝන් කොතලාවල මොකද කරේ එයා දොඩංගස් ලන්දේ එයා දිනලා නේද එයා තමයි ඩඩ්ලිගේ චන්ද කැම්මෙන්ක බාරගත්තා බාර අරගෙන අර අඩු කුලයේ කියලා කියන ඒගොල්ලෝගේ හොඳයි අපි පිළිගන්නේක නෙවෙයි හරිද ඒගොල්ලෝ මොකද කරේ ඒ කුලායගේ ගම් වලට තිබුණු ඒ දඬු කඩලා දැම්මා ඒ දඬු කන්ද චන්ද පොලට යන්න බැ චන්ද දවස හරි ඉතිහාසෙ ලියවෙනවා අර දොඩංගස්ලන්දි දීපු පතල් වලින් ගෙනාපු කට්ටිය බොණ්ඩ දීලා ඇඳුම් ගලවල හන්දි වල නටවනවා අර ගම් වල කාන්තාව චන්ද පොලට යන්නේ එහෙම එහෙම මේගොල්ලෝගේ ආරම්භක මුතුන් මුතු චන්ද කරේ ඩඩ්ලි නේද ඩීඑස් යා ඩඩ්ලි පුතා චන්දර ගෙනාපු වෙලාව ඉතින් මොකද කරේ මේගොල්ලෝ කුලය අවුස්සනවා සිංහල දෙමළ මුස්ලිම් බර්ග මැලේ නේද ජාතින් අවුස්සනවා අපි මොකද කරන්නේ අපිට ඊට වඩා දෙයක් නැහැ ජාති අනතුරේ හොරකම් ඒවා පස්සේ බලගමු ආ කිව්වේ නැද්ද ආර්ථික කඩාවැටිලා आर्थिक मनोद कांडरम पासे बेरी रटक कोना किवनद इंद एगोले मुकद करे गोले समत्र विशेषम 2019 में मेतिवर लंका इतिहासी हरिद एगोले मुकद करे मुस्लिम सिंगल गटुमक निर्माण करा एक हितामता सलसुम करला निर्माण करे मतक दबागन
प्रवृत्ति अज्ञानवा मुस्लिम कड़वल कांतावा वंदवेन एंदुम विकुणनवा किया समर टीवी नाली का मत मत कहे एंदुम किले लेयर गलव गलो पेन्नो आप की वहाँ लोके कोहे वात एंदुम गंधाम वंदवेनवा किला होया अगने नया किला मुनापिसु ऐ पंप करा निद जाति आना तुरी इड़ा सके हुआ खोत्तु कापों वंदे बिनो की हुआ मतलब क्या खोत्तु इड़ा बस के हुआ वंदा दोस्तर लाइन नो की हुआ लीसी ने निद गद्दे मेरे चुट्टा कमर पुह मंदे नो की हुई नंदे हरे हर दाह को देखना तीनों की हुआ मम पार्लिमेंट तो यह हुआ अट्टा दाह सीसरी करना तीनों हर दाह कौन देवला तीनों ना दोस्तर के वायस की ये देखिएगा ये तो वाला कार्टून नंदा मटे मुस्लिम तो प्यार दाल महिमाएं की हरे गिला गिला दिदास दाहना में उनका बुगुदुरी अनि तो कुमा प्रश्न या टगिया जातिया अनतुरे बेरगन इसराटे नों चंद व्यापारे की मुस्लिम जने आटे विरुद्ध सिंगला जने आटे विरुद्ध मुस्लिम जने आट कुपित कर लो आरा हो නැවත 2019 ඊටත් වඩා වැඩියෙන් නේද බෙර දවුල් ගාලා වැඩමුවා මොකටද ಜಾති බේර ගන්න. ඒකනේ ඒගොල්ලෝ රට පාලනය කරේ කොහොමද? ඒගොල්ලෝ රට පාලනය කරේ බෙදීම් ඇති කරලා මත තියලා. හැබැයි ලංකා ඉතිහාසයේ ඒ බෙදීම් ඔක්කොම අයින් වෙච්චි අලුත් බෙදීමක් ඇති වෙලා තියෙනවා. ඒ අලුත් බෙදීම් මොකද වෙලා තියෙන්නේ? ඒගොල්ලෝ ඔක්කොම එකට එකතු වෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඔක්කොම එකට එකතු වෙනවනේ. නේද අර මං මේ ළඟදි කිව්වනේ නේද මං කිව්වර සාමාන්‍යයෙන් ඔය මහා ගම් වතුරක් එනකොට ණයක් ගහගෙන යනවා මුගටියක් ගහගෙන යනවා දෙන්න එක ළඟින් කොටයක් එනවා දෙන්න මොකද කරන්නේ එක කොටේට ළඟිනවා දෙන්න වෙන්නේ මේ ඉතින් පහුගේ මහා නේද ජන ගංගාවක් ගැලුවා මහින්දත් ගහගෙන යනවා රණලුත් ගහගෙන යනවා දෙන්න එක කොටේට නැංගා නේද මහා ගම්වතුරකදී මහා කුණාටෝවේ නයි මුගටි එක කොටේට නැගිනු දැන් ඒක වෙලා තියෙනවා දැන් මොකද වෙලා තියෙන්නේ ඒගොල්ලෝ අර සියලු බෙදීම් ඉස්සර කොහොමද රනිල් පාවා දෙන කෙනා මහින්ද රකින්න කෙනා නේද රනිල් ජාති දෝහියා මහින්ද දේශප්‍රේමියා රනිල් විකුණන කෙනා මහින්ද ගන්න කෙනා මතකද දැන් දෙන්නම එක කොටේනේ ඇයි ගම්වතුර හමන දිශාව දන්නවා ඒගොල්ලෝ ඒ වෙන ගම්වතුරක් නේ ජන ගඟ මාලිමාව දිශාව දැන් මොකද වෙලා තියෙන්නේ දැන් විශාල බෙදීමක් ඇති වෙලා තියෙනවා මෙතෙක් රට පාලනය කරපු දූෂිත විනාශකාරී ප්‍රභු පැලැන්තට විරුද්ධව පොදු ජනයාගේ ව්‍යාපාරයක් ගොඩනැගිලා තිබෙනවා දැන් මොකද කරන්නේ දැන් පළමු කොටම මේ පොදු ජනයාගේ ව්‍යාපාරට අවලාද ගහන්න ඕන අවලාද මොනවද නොගහන්න එක කාලයක් අපිට කිව්වොත් අයලන්ගේ අයලන්ත ගෙවල් තිනවා කිව්වා අඩුමතරමේ ඒක කියන කාලෙ මම අයලන්ත ගිහිල්ලා හිටියා කමක් නැ පොඩි තර්කයක් තියෙනවනේ හරිද හැබැයි අපි දැක්ක එක නිරුත්තර වෙච්ච විදිය නේද ඊළඟ තව මහත් එක්ක වෙලක අපිට කෝටි 800ක බැංකු ගිණුමක් තියෙනවා කිව්වා කෝටි 800ක් නැත්තම් ගිණුමක් තිබ්බනේ පක්ෂෙට පොඩි නිකන් ළඟද කිව්වා මෝල්ටාවක සල්ලි දිනවා කිව්වා දන්නෙත් නෑ කොහෙද කියන්නේ හරිද කියනකොට මොකද වෙන්නේ ඒක එක පැත්තක කියනවා එනකොට මොකද වෙන්නේ අර මී කුණකට කපුටු රලක් වහනවා වගේ ආ ඒක ගන්නවා තිස්ස කුට්ටි ඒක ගන්නවා සාගර කාරිවසම් ඒක ගන්නවා තිස්ස අත්තනායක ඒක ගන්නවා සජිත් ප්‍රේමදාස් මෙලඟට කියනවා අපිට දූපත්තල සල්ලි දාලා නේ හා හිමින් දාගෙන යනවා හරිද හරි තව ගහද තව කෙනේ පාර්ලිමේන්තුවේ කියනවා හරි කළු සල්ලි තියෙනවා ගණ්ඩාවේ රතු සල්ලි තියෙනවා මෝල්ටාවේ හරිද ඔක්කොම කපුටු රැළ වගේ වැහුවනේ මේ මස්ස දැල්ලට නේද අර ප්‍රතිවෘත ඔක්කොම අයින් කරා දැන් කියපු කෙනා නෑ කියනවා කියපු කෙනා නෑ කියනවා අරගොල්ලෝ කියනවා ඒ උනාට කිව්වා කියපු ආදේ කියනවා නෑ මම කිව්වේ නෑ අරගොල්ලෝ කියනවා නැත්නම් මොකද්ද මේ වෙලා තියෙන්නේ හරිද මතක තියාගන්න හරි ඒ කියන්නේ ඊට පස්සේ පක්ෂ අභ්‍යන්තර ගැටුම් ගැන කියනවා මම මේ කියන්නේ මතක තියාගන්න හරිද මේ රටේ මහජනයාගෙ ධනේ නාස්ති කරලා නම් හොරකම් කරලා නම් අපි නීති විරෝධීව එක් රැස් කරගෙන තියනවා නම් අපිට මේම දේශපාලන කතා කරන්න බෑ
ඒ නාම යටි ගනුදෙනු හදා ගන්න ඕනකම තිබෙනවා අපේක්ෂිත අප ගන්න ඕන අපි එහෙම යටි ගනුදෙනු හදන්නේ දවස පාර්ලිමේන්තුවේදී ජෝන්ස්ටන් පනාඳු නැගිටලා කිව්වා මට ඔයාට වංචා දූෂිතයන්ට දඬුවම් දීම බලය තිබ්බන කිව්වා මම නැගිටලා කිව්වා මට ඒ බලය තිබ්බනම් මේ ඉස්සරහා පීලිය ගොඩක් ඇතුලේ කිව්වා මේතන නෙවෙයි තන පාර්ලිමේන්තුවේ නැත්තම් අපි මනම් පරිමහත් එහෙම හරි පාර්ලිමේන්තුවේ ඉන්න ගොඩක් අය ඇතුලේ කිව්වා කවුද ඉස්සරහ හිටී එස් බිත්සා නායක නිමල් සිරිපාල මහින්ද රාජපක්ෂ කේලි රම්බුක්වැල්ල කියන ඉස්සරහ පීලි වාඩි වෙනවා මහින්ද මතක නැහැ හරිද අපිට නේද ඔය වගේ ඉත්තා මම කියන්නේ අඩුම තරමේ ඒවා නිකන් මේ සතිය දෙකක්වත් අල්ලගෙන ඉන්න බෑනේ හරිද කිව්වා කියන මෑන් නැවිලකට මම කිව්වේ නෑ කියලා අනිත් අය කියනවා කිව්වේ නැත්නම් මොකද මට ඇහුණා පව් පව් අසාර්ථකයි හරිද ඒ නිසා ඒ වගේම වටන්න බෑ ඊළඟ කියන්න පටන් ගත්ත මොකද්ද නෑ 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 මාලිමාවේ ආණ්ඩුවක් ආවොත් මාලිමාවේ ආණ්ඩුව විසින් ගෙවල් දෙකක් තිබ්බොත් ගෙයක් ගන්නවා කාර් දෙකක් තිබ්බොත් කාර් එකක් ගන්නවා ඉඩම් දෙකක් තිබ්බොත් ඉඩම් ගන්නවා කිව්වනේ සජිත් ප්‍රේමදාස ට්වීට් කරලා දැම්මනේ මේක මේ හාදය අපි ලෑන්ඩ් සීල් කාර්යෙත් ඉඩම් ගන්නත් කාර් සීල් කාර්යෙත් අපි මේ කාර් සීල් එකක් දාන්න දෙනවා ඉන්ද්‍රා ට්‍රේඩර්ස් දෙමේ මතක තියාගන්න හරි අපි හදන්නේ මොකද්ද මේ රටේ ආර්ථිකය කඩාවැටලා තියෙනවා නීතියක් විනයක් නැති රටක් ගොඩනැගිලා තිබෙනවා නේද සමාජ අස්ථාවර වෙලා තිබෙනවා අපරාධ වැඩි වෙලා තිනවා ලෝක ඉස්සර අපකීර්ති මත රටක් ගොඩනැගලා තිබෙනවා ලෝකේ අපේ රට පිළිගන්නේ නැ කිසි රටකට අපිට යන්න වීසා එකක් දෙන්නේ නැ දිනමද වීසා එකක් ගන්න පුළුවන් වීසා එකක් නෙමෙයි මම දන්නවා මේ කොරියන් තානාපති කාර්යාලයෙන් වෙලාවක් ගන්න නෑ හරිද මාස 7-8 වීසා නෙමෙයි වීසා ඇප්ලිකේෂන් එක බාර දෙන මාස 7ක් යනවා අපි ගණන් ගන්න නෑ ලෝකේ කොහෙද ගණන් ගන්න මන් දක පත්‍රය තිබ්බා එංගලන්තෙට ගියාලු පොලිස් නිලධාරීන් 8 දෙනෙක් මොකද්ද ට්‍රේනින් එකකට 6 දිනක් පැන්නා. දැන් ආයන ප්‍රවෘත්තියක් ඒ 6 දෙනා වෙන තව 4 දිනක් යන්නේ නැහැ. කවුද මේ මම කියන්නේ හරිද මේ රටේ ට්‍රේනින් මේගොල්ලෝ මොකක් හරි නේද විශේෂ පුහුණුවක් සඳහා ඒ රටට යන පොලිස් නිලධාරීන් පණිනවනะ. ජාතික ක්‍රීඩකයෝ නේද අර මොකක් හරි මොන්දක ජාතික ක්‍රීඩක කණ්ඩායම් පැන්නා. කවුද අර දුර දිග පණි නේද තුම් පිම්ම නේද ඒ ජාතික ක්‍රීඩක එයාත් පැන්නා ඉතින් කොහෙද වීසා දෙන්නේ එයි හැම කෙනාම කල්පනා කරනවා මේ රට අර කොයි රටද ගියත් හොඳ ඇති කියලා නේද ඒකන වෙලා තියෙනවා ඉතින් අපිව ලෝකෙ ගණන් ගන්නෑ අප කීර්තිමත් රට හරි එනිසා මොකද කරන්නේ අපේ අපේක්ෂාව තියෙන මේ රට ලෝකෙ කොහොමද කීර්තිමත් රටක් බවට පත් කරන්නේ සිංහල දෙමළ මුස්ලිම් ජාතික සමගි තියෙන නීතියක් තියෙන රටක් අපිට එහෙම රටක් ලෝකෙට පෙන්වන්න ඕන අපරාධ නැති රටක් ආර්ථික ඉස්සරහට යන රටක් ලෝකෙ ආදර්ශයට ගන්න රටක් අද අපේ රට ලෝකෙ ආදර්ශයට ගන්න කොහොමද කෙන්‍යාවේ පාර්ලිමේන්තුවේ කියනවා ණය අරගෙන රටක් වටුනනං ආදර්ශයට ගන්න ශ්‍රී ලංකාව කියනවා බංග්ලාදේශයේ අගමැතිතුමිය කිව්ව මොකද්ද ලංකාවට වෙච්ච දේ වෙන්න නම් මම බංග්ලාදේශෙට දෙන්නේ නැහැ කිව්වා ලෝක බැංකුවෙන් කියනවා මොකද්ද ලෝක බැංකුවෙන් ආවා මේ පොහොරවලට පොහොර ගන්න ණයක් දුන්නා ඩොලර් මිලියන 60ක ණය දෙනකම මං කියනවා අපි ශ්‍රී ලංකා ආණ්ඩුවට පොහොර ගැනීම සඳහා ඩොලර් මිලියන 60ක ණය ආධාරයක් දෙනවා හැබැයි හොරගම් කරනද බලන්න කට්ටියකුත් එවනවා කිව්වා එව්වා ඉතින් කොහෙද මේ රට යන්නේ අපි අපේක්ෂා මේ රට ලෝක කීර්තිමත් රටක් බවට පත් කරන්න ඕන අපේ දුවා දරුවන්ට මේ රට දාලා යන්නතු අම්මලා තා අපි වෙන සංස්කෘතික මිනිස්සු අම්මලා තාත්තලා ආච්චි අපි එක ගෙදර ඉන්න එහෙම නෙවෙයි අපි සංස්කෘති තියෙන්නේ ආච්චි අම්ම ගවන්නේ දුමුණුපුර හැදෙන්නේ අද මොකද වෙලා තියෙන්නේ අද ගෙවල් වල වැඩි හිටියන් තනි වෙලා ගොඩක් ගෙවල් වල මන් දැකලා තියෙනවා මම එනකොට අපි කතා කරේ නේද ඒ කියන්නේ අපේ ගෙදරක මෑත කාලේ කොතනකරි මලගයක් වුණොත් නේද බොඩි එක වැඩි දවසක් තියාගන්න ඕන දරුවා රට ඉඳන් එනකම් නංගි රට වෙලා නේද ඒකෙන් තේරෙනවා මොකද්ද හැම ගෙදරකම මේක වෙලා තියෙනවා හැම කෙනාට පොළොවනේ රට දාලා යන්න නම් අන්න එක වෙනස් කරන එක අපේ ආර්ථික සලස්ම ඒක තමයි අපේ සමාජ සලස්ම හැබැයි ඒගොල්ලෝ කියනවා මේ ඉඩමක් ගන්න දෙන්නේ වාහනයක් තිබත වාහනයක් ගන්න දෙන්නේ එහෙම නෙවෙයි මේ රට ලෝකයේ පොහොසත් රටක් බවට පත් කරන එකක් මේ රටේ ජනතාව පොහොසත් ජනතාවක් බවට පත් කරන එක තමයි අපේ සලස්ම අපි ඒ වැඩේ කරන්න ලෑස්ති අපි ඒ වැඩේ කරන්න ඕන මේ වෙලාවේ නේද ඒ වැඩේ සඳහා ඉතාමත්
දිගු වැඩසටහනක් අපිට තියෙනවා. මොකද මේගොල්ලෝ ගාව ගොඩක් බලය තියෙනවා. ධනෙ තියෙනවා. බලය තියෙනවා. මාධ්‍ය තියෙනවා. ඒ නිසා තමයි අපි කියන්නේ එළඹෙන ජාතික මැතිවරණය තමයි ලංකා ඉතිහාසයේ වැඩිම සල්ලි පොම්ප කරන ඡන්දය. මතක තියාගන්න. එළඹෙන ජාතික මැතිවරණය තමයි වැඩිම මාධ්‍ය අවභාවිතාව වෙන ඡන්දය. අපි වැඩිම මාධ්‍ය අවභාවිතාව වෙන ඡන්දය දැක 2019 දී. නේද? මහා සද්දකින් මතකද? නයි නේද? 2010 මා හිතා 2019 අභිභවා යන විශාල මාධ්‍ය මෙහෙමක් එනවා. 2019 2015 තමයි අපි දැක්කේ වැඩිම රාජ්‍ය බලය යොදවපු ඡන්දය. මම දන්නවා ඡන්ද මැදිස්ථාන ඉස්සරහා 2015 හොදි හමුදාව යොදවලා මතුරුපු වතුර ඉස්සා හැම ඡන්ද මැදිස්ස කැම්ප් එකෙන් කැම්ප් එකට මතුරුපු ඡන්ද වතුර දුන්නා. රැයට ගිහලා මොකද කරන්නේ? ඡන්දෙට කලින් දවසේ හරි මේ ඡන්ද මැදිස්ථාන වතුර ඉස්සා අපි ගියාට ඡන්ද දාන්න. අර මතුරුපු වතුර එහෙම ඉස්සේ හමුදාවට දුන්නේ වා. ලංකාවේ පළවෙනි වතාවට හමුදාව සක්‍රීයව ඡන්ද ව්‍යාපාරට මැදිහත් කරගත්ත 2015. धन बल उपयोग कर राज्य बल उपयोग करना लोकुम चंद बहुट इलंग चंद पत्ते पालक रणिल विक्रम सिंह के देश पालने निवे मे अहिमे तमंगे मस्सीनाट रुवान विजयवर्धन हदलती अनागति मे अहिमे राजपक्ष के देश पालने निवे मे अहिमे नाम राजपक्ष सितियम මේ අහිමි වෙන්නේ ජනක බණ්ඩාරක දේශපාලන නෙවෙයි. එයාගේ පුතාට එල්ල තියෙන දේශපාලන. මේ අහිමි වෙන්නේ චමල් රාජපක්ෂක දේශපාලන නෙවෙයි. එයාගේ පුතාට එල්ල තියෙන අනාගතය. මේ අහිමි වෙන්නේ තමන් වටේ ඉන්න ඉතාමත් කෘප්‍රකට ජාවාරම් කරුවන්ගේ අනාගතය. ඇත්ත කර්මාන්ත කරුවා නෙවෙයි. ඇත්ත ව්‍යවසායකය නෙවෙයි. අපේ රටේ ඉතාමත් පැහැදිලි ජාවාරම් කර වලල්ලක් තියෙනවා. ඒ වලල්ලේ අනාගතය මෙන්න තුයන්. ඒ නිසා සියලු දෙනා තමන් සතු තියෙන ධනය බලය මේ සියල්ල යොදවන ඡන්දේ බවට පත් වෙනා මේක. හැබැයි ඒ හැම බලයකටම වඩා ප්‍රබලයි කියලා අපි විශ්වාස කරන මොකද්ද? ජනතාවගේ බලය. ඒක අපි අවස්ථා දෙකක් ගියදා 2015 දී මතකද? 2015 සාමාන්‍ය මතයක් හැදුවා මහින්ද රාජපක්ෂ මහත්මයා පෙරදුනොත් යන්නේ නැති වෙයි කියලා. එක්තරා ගායිකාවක් එක ප්‍රසිද්ධිය කිව්වා අපි හිතුවේ විඩි කියලා හරි ගණී කියලා නේ කිව්වා. කිව්වේ නැද? කිව්වනේ. හරිද? අපි හිතුවේ වෙඩි තියලා හරි තියාගනී කියලා. ඒතරම් සමාජ මතයක් හදුව මොකද්ද? මහින්ද පරදින්නෙත් නැහැ, පෙරදුනොත් යන්නෙත් නැහැ කියලා. හැබැයි මොකද උනේ? ජනතාවගේ බලය හැමෝම යන්න උනා. ගෝඨාභය රාජපක්ෂ නේද? ජනතාවගේ බලය හැමෝම යන්න උනා. එන අනිත් සියලු බලයන්ට වඩා ප්‍රබල බව අපිට සාක්ෂි මත නේද? අධ්‍යක්ෂ මත ඔප්පු කරලා තිබුණා ජනතාවගේ බලය ප්‍රබලයි. අන්න එක තමයි ජාතික ජන බල වේගෙ දිතින එකම බලය තමුන්නාන්සේලගේ බලය. ඒකෙදි මායතර මේ මේ කෝට්ටේ ආසනේ අපි දැන් කොට්ටා සභාවට ගොඩනගලා තිබෙනවා. අපි සහෝදරයන් විශාල ප්‍රමාණයක් මම දැක්ක නම් කියනකොට නේද? සහෝදරයන් විශාල ප්‍රමාණයක් ඒ තනතුරු හොබවනවා. ඒ වගේම අපි තව ග්‍රාම සේවා මට්ටමට නේද යන්න අපි සැලසුම් කරලා තිබෙනවා. අපි ව්‍යාපාරික සංවිධානය ගොඩනගන්න ඕන, නීතිච්ච කණ්ඩායම් එකතු කරන්න ඕන. මේ ඔක්කොම කරලා මේ කෝට්ටේ ජය ජාතික ජන බලවේගයේ ජයග්‍රහයි මාසනේ බවට පත් කරන්න. ඒ වෙනුවෙන් අපේ සංවිධායක මණ්ඩලයටත් අපේ විධායක සභාවටත් මෙතෙන්ට එක් රැස්වලා ඉන්න අපේ සහෝදර සහෝදරයන් සිළු දිනාටත් නේද මැදිහත් වෙන්න එකතු වෙන්න කියලා ආරාධනා කරමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි හැම දෙනාට. ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.